good morning guys. ඉතින් ඔන්න අදත් ගෙනාවා දවසේ goal mapping video එක. අපි බලමු අද දවසේ market එක කොයි වගේ movement එකක් දෙන්න පුළුවන්ද කියලා. ඉතින් ඊයේ දවසේ ගැන පොඩි review එකක් කරොත් ඊයේ දවසේ මම කිව්වා market එක බොහෝ දුරට consolidation එකක් වෙන්න පුළුවන් කියලා. එහෙම නැත්නම් sideway එකක් වෙන්න පුළුවන් කියලා. ඉතින් කිව්ව විදිහට market එක ඔන්න එක පරාසයක් ඇතුලේ market එක move වෙවි තිබුණා. ලොකු movement එකක් ගත්තේ නැහැ. කියන්නේ ආසන්න වශයෙන් පිප් 150ක වගේ පරාසයක් ඇතුළත මාකට් එක මූව් වෙවි තිබුණේ වෙන ලොකු මූවමන්ට් එකක් ගත්තේ නැහැ. ඉතින් අපි අද බලමු මාකට් එක කොයි වගේ මූවමන්ට් එකක් වෙන්න පුළුවන්ද කියලා. දැන්ට 5 minute chart එකේ මෙන්න මේ විදිහට තමයි zone ටික තියෙන්නේ. උඩම zone එක තියෙනවා අපිට 5 minute chart එකේ බැලුවොත් 2648යි 2646යි අතර zone එකක් තියෙනවා. ඊට පස්සේ තියෙනවා 2633.5යි 2631.5 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2624.5යි 2621.5 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2619.5යි 2618යි අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2615යි 2613යි 5 අතර zone එකක්. ඊට පස්සේ දැන් මාකට් එකේ තියෙන කරන්ට් ප්‍රයිස් එකට යටින් තියෙන zone එකක් 2604යි 2602.5 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2593.5 2592.5 අතර zone එකක්. ඊට යට 5 minute chart එකේ zone නැහැ. ඊට අමතරව trend line එක ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට සහ upside එකේ මෙන්න මේ විදිහට trend line එක බලා ගන්න පුළුවන්. එතකොට market එක දැන්ට තියෙන මේ තියෙන විදිහත් එක්ක market එක sell වුණොත් මෙන්න මේ විදිහට sell වෙලා මෙන්න මේ support zone එකට සහ මෙන්න trend line එකට respect කරලා market එක buy වෙන්න සම්භාවිතාවක් තියෙනවා. 5 minute chart එකේ බැලුවොත් scalping entries වලට යන්න පුළුවන් ඔන්න ඔය විදිහට. ඊට අමතරව තවත් buy වුණොත් market එක මෙන්න මේ zone එකට සහ මෙන්න මේ zone එක reach කරලා market එක sell වෙනවා නම් sell වෙන්න පුළුවන්. ඉතින් ඊට අමතරව market එක දිගටම මේ තියෙන zone එකෙන් buy වුණොත් එහෙම බොහෝ දුරට market එක මෙන්න මේ zone එකට ගිහිල්ලා sell වෙන්න සම්භාවිතාවක් තියෙනවා. ඉතින් පල්ලෙහාටම ගියොත් මාකට් එක තවත් පහළට යනවා නම් මෙන්න මේ zone එක break කරලා තව චුට්ටක් පහළට යන්න ඉඩ ගඩක් තියෙනවා. අද NFP news එකක් තියෙනවා CPI news එකක් තියෙනවා. එතකොට මම CPI news එකේ prediction එකත් කියන්නම් මේ අතරමැද්දේ. ඒ නිසා video skip නොකර බලන්න. ඕකේ. එතකොට 5 minute chart එකේ ඔන්න ඔය කතන්දරේ තමයි තියෙන්නේ. එතකොට දැන්ට ලොකු මූවමන්ට් එකක් වෙයි කියලා හිතන්න බෑ. මොකද CPI news එක තියෙන නිසා news එකෙන් පස්සේ news movement එක news impact එකටත් එක්ක news movement එක continue කරගෙන යයි. එතකොට ඊළඟට අපි යමු 15 minute chart එකට. 15 minute chart එකට ගියාට පස්සේ මෙන්න මේ විදිහට තමයි zone ටික බලා ගන්න පුළුවන් වෙන්නේ. උඩම තියෙනවා zone එකක් මෙන්න මේ විදිහට 2600 70යි 2666.5 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2659.5 2657 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2653යි 2650යි අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2639යි 2637 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2628.5 2625.5 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2624යි 2622.5 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2608යි 2605 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2602යි 2599.5 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2686.5 2685 අතර zone එකක්. ඒකට ওই zone ටික තමයි දැන්ට තියෙන්නේ. ඊට අමතරව ඔයගොල්ලෝ බලන්න පුළුවන් channel එකක් මම ඇදලා තියෙනවා. මෙන්න මේ විදිහට trend line දෙකක් මැද්දේ. ඒතකොට trend line දෙක ඔන්න ඔය විදිහට තියෙනවා. channel එක මෙන්න මේ ඇතුලේ තියෙනවා. ඒතකොට දැන්ට 15 minute chart එකේ movement එක වෙන්න පුළුවන් විදිය බැලුවොත් මෙන්න මේ තියෙන support zone එක respect කරලා market එක buy වුණොත් මෙන්න මේ trend line එක break කරලා යම් කිසි ප්‍රමාණයක් buy වෙලා ආපහු channel එක ඇතුළට එන්න ඉඩ කඩක් තියෙනවා. ආපහු channel එක මෙන්න මේ channel එක ඇතුළට ආපහු එන්න සම්භාවිතාවක් තියෙනවා. එහෙම නැත්නම් මේක break කරලා pull back එකක් දුන්නොත් මෙන්න මේ විදිහට pull back එකක් දීලා ආපහු buy movement එක continue කරන්න આવොත් මෙන්න මෙතනට ගිහිල්ලා මෙන්න මේ වගේ zone එකක් reach කරන්න පොඩි ඉඩ කඩක් තියෙනවා. ඊට අමතරව market එක දිගටම sell වෙනවා නම් මෙන්න මේ විදිහට market එක ඔන්න ඔය විදිහට sell වෙන්න පුළුවන්. sell වෙන්න ඉඩ කඩක් තියෙනවා මෙන්න මේ වගේ තැනකට.
එතකොට මෙන්න මේ 2686.5 2685 අතර zone එකට සෙල් වෙන්න පුළුවන්. එහෙම මෙතන මේ zone එකට මාව නැත්තම් 2689 ඔන්න ඔය වගේ zone එකට 90 අන්න ඒ වගේ zone එකකට එන්න පුළුවන්. එන්න ඉඩ ගඩක් තියෙනවා. සෙල් වුණොත් මාකට් එක. එතකොට buy වුණොත් 2637 2639 කියන zone එක තමයි මැක්සිමම් රීච් කරන්න පුළුවන්. කිසිම ෆන්ඩමෙන්ටල් ක්‍රයිසිස් එකක් ආවේ නැත්නම් එහෙම නැත්නම් මම සරලව කිව්වොත් වෝ එකේ මුකුත් ප්‍රශ්නයක් ආවේ නැත්නම් මෙන්න මේ විදිහට මාකට් එක මෙන්න මේ zone එකට එන්න පුළුවන්. මාකට් එක මේ zone එක රීච් කරන්න පුළුවන්. වෝ එකේ ප්‍රශ්නයක් ආවොත් මොකක් හරි ඒ වෝ එකේ අලුත් අප්ඩේට් එකක් තියෙනවා. මම ඒකත් කියන්නම් ඔයාලට හිමීට. හරි ඕකේ. එතකොට 15 minute chart එකේ ඔන්න ඔය විදිහට තමයි zone ටික සහ මාකට් එකේ movement වෙන්න පුළුවන් විදිය බලා ගන්න වෙන්නේ. ඕකේ. අපි යමු ඊට පස්සේ 30 minute chart 30 minute chart එකට 30 minute chart එකට ගියාට පස්සේ මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. 30 minute chart එකේ උඩම තියෙනවා zone එකක් 2674යි 2671යි අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2668යි 2664.5 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2652යි 0.5යි 2658.5 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2622යි 2617.5 අතර zone එකක්. ඊට යට තියෙනවා 2689යි 2684.5 අතර zone එකක්. ඒකෝට මම කිව්වා 15 minute chart එකේදී මෙන්න මේ zone එකට එන්න පුළුවන් කියලා මාකට් එක සෙල් වුණොත්. ඉතින් දැන් මේ තියෙන විදිහට මාකට් එක සෙල් වුණොත් බොහෝදුරට මෙන්න මේ zone එක රීච් කරන්න තියෙන සම්භාවිතාව ටිකක් වැඩි. ටිකක් කියන්නේ ලොකු සම්භාවිතාවක් තියෙනවා මෙන්න මේ zone එක රීච් කරන්න. ඕකේ. එතකොට මාකට් එක buy වෙනවා නම් පොඩි සෙල් එකක් ගිහලා මේ විදිහට buy වුණොත් මෙන්න මේ zone එක රීච් කරලා ඊට පස්සේ මාකට් එක සෙල් වෙනවා නම් මෙන්න මේ zone එකට එන්න පුළුවන්. එහෙම නැත්නම් මාකට් එක තව චුට්ටක් සෙල් වෙලා මේ වගේ මට්ටමකට ඇවිල්ලා buy වෙනවා නම් ඔන්න ඔය විදිහට buy වෙන්න පුළුවන්. ඉතින් ඔය විදිහට තමයි දැන්ට 30 minute chart එකේ movement එකක් වුණොත් වෙන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි බලමු හිමීට කොයි වගේ දෙයක් වෙන්න පුළුවන්ද කියලා. එතකොට දැන්ට ඕගොල්ලෝ නිකන් ට්‍රෙන්ඩ් ලයින් එකක් ඇඳුත් එහෙම මෙන්න මේ විදිහට ට්‍රෙන්ඩ් ලයින් එකක් බලා ගන්න පුළුවන් නේ. මෙන්න මේ විදිහට ට්‍රෙන්ඩ් ලයින් එකක් බලා ගන්න පුළුවන්. ඒක මම මෙතන අඳින්නම් ඔයාලට පෙන්වන්න. මෙන්න මේ විදිහට ට්‍රෙන්ඩ් ලයින් එකක් බලා ගන්න පුළුවන්. ඊට අමතරව අප්සයිඩ් එකෙන් බැලුවොත් මෙන්න මේ විදිහට පල්ලෙහාට ට්‍රෙන්ඩ් ලයින් එකක් බලා ගන්න පුළුවන්. ඒතකොට මේ channel එක ඇතුලේ රන් වුණොත් මාකට් එක මෙන්න මේ zone එක රීච් කරන්න ලොකු සම්භාවිතාවක් තියෙනවා. හරි. ඕකේ. එතකොට CPI news එකේදී අපි 1 hour chart එකක් බලලා මේක ඊට පස්සේ අපි ඒ ගැන කතා කරමු. හරි. ඕකේ. 1 hour chart එකේ දැන්ට තියෙන zone ටික තමයි 2685.5 2679.5 අතර zone එක. ඊට පස්සේ තියෙනවා 2674යි 2669.5 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2652.5 2647.5 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2622යි 2617 අතර zone එකක්. ඊට පස්සේ යට තියෙනවා 2689.5 2684.5 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2676යි 2667.5 අතර zone එකක්. සහ යටම තියෙනවා 2558.5 2551යි අතර zone එකක්. ඕකේ මේ මෙතන 2600 නෙමෙයි 2500 මම කිව්ව zone ටික 2589.5 2584.5යි. ඊට පස්සේ තියෙනවා 2576යි 2567.5 අතර. ඔන්න ඔය zone ටික තමයි තියෙන්නේ 1 hour chart එකේ බැලුවොත්. ඒකට ඔයගොල්ලන්ට මේ 1 hour chart එකෙත් බලා ගන්න පුළුවන් channel එකක්. මේ තියෙන trend line එක මම ඇදලා මේ trend line එක ඇඳලා channel එකක් මම mark කරලා තියෙනවා. එතකොට මේ channel එක ඇතුලේ market එක move වෙලා තියෙනවා. ඊට අමතරව තව උඩිනුත් තව trend line එකක් ඇඳලා තියෙනවා මෙන්න මේ විදිහට. ඉතින් market එක buy වුණොත් මෙන්න මේ විදිහට ගිහිල්ලා මේ channel මේ trend line එක respect නොකරොත් අනිවාර්යෙන් මෙන්න මේ trend line එක නිසා මෙන්න මේ තියෙන හොඳම supply zone එකට respect කරලා market එක sell වෙන්න පුළුවන්. okay market එක sell වෙනවා නම් මෙන්න මේ විදිහට වෙන්න පුළුවන්. මෙන්න මේ trend line එකට සහ මෙන්න මේ හොඳ supply zone එකට respect කරලා හැබැයි බැරි වෙලා හරි war එකකින් අපි ඊශ්‍රායලට attack කරොත් එහෙම නැත්නම් ඉරාන් වලට ලොකු ඇටැක් එකක් ආවොත් එහෙම අපිට කියන්න බෑ
කොයි වගේ දෙයක් වෙයිද කියලා ඊස්ට්‍රයිලිං ඉරාන් වලට. ඕකේ, එතකොට ඒකත් එක්ක අපිට හරියටම කියන්න බෑ කොයි වගේ මූවමන්ට් එකක් වෙන්න පුළුවන්ද කියලා. ඒ කියන්නේ සෙල් වෙයි කියලා හිතන්න බෑ. අනිවාර්යෙන් බයි මූවමන්ට් එකක් තමයි වෙන්න ඕනේ. ඉතින් ඊස්රායිලි කියලා තියෙනවා, මං වෝ එක ගැන ඒ අප්ඩේට් එක දෙන්නම්. ඊස්රායිලි යාලගේ කියලා තියෙනවා මිලිටරි එකෙන් ලොකු ඇටැක් එකක් දෙනවා කියලා හිතාගන්න බැරි විදිහේ ලොකු ඇටැක් එකක් දෙනවා කියලා තියෙන. ඉතින් ඒකත් එක්ක අපිට පොඩ්ඩක් සෑහෙන්න බලන්න වෙනවා මොකද්ද වෙන්නේ කියලා. කියන්නේ සෑහෙන පරිස්සම් වෙන්න වෙනවා. ඒ වගේ දෙයක් වුණොත් සෙල් මූවමන්ට් එකක් වෙන්නේ නැහැ. ඒ කියන්නේ සෙල් එන්ට්‍රීස් අරන් තිබ්බොත් හරි පරිස්සම් වෙන්න ටක් ගාලා එන්ට්‍රීස් ටික ක්ලෝස් කරගන්න. අනික 1 මිනිත් කැන්ඩල් එකකින් පිප් 150ක 100ක 150ක කැන්ඩල් එකක් එකපාරෙන් හැදෙන්න පුළුවන්. ඒකත් එක්ක අඩු ගානේ ස්ටොප් ලොස් එකක්වත් දාන්න ස්ටොප් ලොස් එකත් ඇදගෙන යන වෙලාවක් වෙන්න පුළුවන්. මොකද ඒ වගේ දෙයක් වුණොත් මොකද ඊස්රායිලි කියලා තියෙනවා පැය 36ක් ඇතුළත ලොකු ඇටැක් එකක් දෙනවා කියලා ඉරාන් වලට. ඒතකොට ඉරානෙට දුවන්න දෙන සීන් එකක් තියෙන අපේ භාෂාවෙන් කිව්වොත්. එහෙම වුණොත් එහෙම හිතන්න බෑ කොයි වගේ කියන්නේ කොතනින් ගෝල්ඩ් නවතීද කියලා. ඒකත් එක පොඩ්ඩක් පරිස්සම් වෙන්න, යුද්ධ ටිකක් දරුණුවට යන්න පුළුවන්. ඕක තමයි වෝ එක ගැන අප්ඩේට් එක. ඒතකොට හරි පරිස්සමට කරන්න. මොකද පැය 36ක් ඇතුළත අනිවාර්යෙන් ලොකු ඇටැක් එකක් දෙනවා කියලයි දැන්ට කියලා තියෙන්නේ. හරි, ඊට පස්සේ අපි බලමු CPI නිවුස් එක බැලුවොත් CPI එකේදී ගෝල්ඩ් එක ගොඩක් අය කියලා තිබ්බ ගෝල්ඩ් එක බයි වෙනවා කියලා. ගොඩක් අය කියලා තිබ්බ ගෝල්ඩ් එක බයි වෙනවා කියලා නිවුස් එකේදී. ඕකේ, එතකොට මාකට් එක ගෝල්ඩ් එක බයි වෙන්න පුළුවන් වෙයිද? දන්නේ නැහැ. මෙහෙමයි. දැන්ට තියෙන ඩේටත් එක්ක බලනකොට USD වලට කිසිම ලොකු ඉෂුව එකක් නැහැ. කියන්නේ ලොකු ප්‍රශ්නයක් නැහැ. USD එක නෝමල් තියෙනවා. එන ආපු ඩේටත් එක්ක බලනකොට ඩේටා ඩිපෙන්ඩන්ට් බැලුවොත් එහෙම USD එක යම් තාක් දුරට රිකවර් වෙලා ස්ට්‍රෝං වෙලා තියෙන්නේ. ඉතින් ඒකත් එක්ක CPI එකත් බොහෝ දුරට ස්ට්‍රෝං වෙලා ගෝල්ඩ් එක සෙල් වෙනවා නම් සෙල් වෙන්න ඕනේ මෙන්න මේ සෝන් එකට 2689 2684යි සෝන් එකට මෙන්න මේ සෝන් එකට වෙනකම් මාකට් එක සෙල් වුණොත් සෙල් වෙන්න ඕනේ. ඒ කියන්නේ USD එක ස්ට්‍රෝං වෙලා මාකට් එක සෙල් වෙන්න ඕනේ CPI නිවුස් එකේදී මෙන්න මේ සෝන් එකට. කියන්නේ 2689.5 2684.5 කියන සෝන් එකට මාකට් එක එන්න ඕනේ. එතකොට ලික්විඩිටි තියෙනවා මේ සෝන් එකේ. එතකොට ඒ ලික්විඩිටි ගන්නත් එක්ක මාකට් එක CPI නිවුස් එකේදී USD ස්ට්‍රෝං වෙලා CPI මෙතන ගෝල්ඩ් එක සෙල් වෙන්න ඕනේ. එතකොට බැරි වෙලා හරි ගෝල්ඩ් මොනවාද USD එක වීක් වුණොත් අනිවාර්යෙන් මාකට් එක රීච් කරන්න ඕනේ මෙන්න මේ zone එක. හැබැයි වැඩි සම්භාවිතාවක් තියෙන USD strong වෙලා මෙන්න මෙතනට එන්න මාකට් එක මෙන්න මේ zone එකට 2689.5 2684.5 අතර zone එකට. හැබැයි මාකට් එක manipulation වෙන්න පොඩි සම්භාවිතාවකුත් තියෙනවා. දැන් මම NFP එකේදී මම කෙලින්ම කිව්වා මාකට් එක sell වෙන්න ඕනේ USD strong වෙලා කියලා. හැබැයි මෙතනදී කියනවා මම ඒත් එක්කම කියනවා අද additional දෙයක් මාකට් එක manipulate වෙන්න පුළුවන්. ඒක බයි සයිඩ් සහ සෙල් සයිඩ් තියෙන සෙල් සයිඩ් එකට දෙකටම කැන්ඩල් එක ගහන්න පුළුවන් මේ වෙලාවේ. කියන්නේ වික් හදන්න පුළුවන්. ඒක නිසා හරි පරිස්සමට එන්ට්‍රීස් ගන්න. කිසිම වෙලාවක ලොකු ලොට් සයිස් යූස් කරලා ගන්න එපා. එහෙම ගන්නවා නම් account එකේ පොඩි ගාණක් තියන් ලොකු ලොට් සයිසින් ආවත් එක නැත් එකයි කියලා දාන වැරෙන්න. නැත්තම් කිසිම වෙලාවක account balance එක පොඩි කෙනෙක් ඉන්නවා නම් දාන්න එපා. ට්‍රේඩ් කරන්න එපා. මොකද මාකට් එක මැනිපියුලේට් වෙන්න පුළුවන්. හැබැයි වැඩි සම්භාවිතාවක් තියෙන සෙල් සයිඩ් එකට සෙල් වුණත් මාකට් එක සෙල් වුණොත් නිවුස් එකට ඊට පස්සේ අනිවාර්යෙන් ඕක රිකවර් වෙනවා. ඉතා ඉක්මනින් රිකවර් වෙනවා. මාකට් එක බයි වෙන්න ඕනේ. يعني මාකට් එක ලොකු ලොන්ග් ටර්ම් සෙල් එකක් කියලා හිතන්න බෑ. ලොකු ලොන්ග් ටර්ම් සෙල් එකක් කියලා හිතන්න බෑ. වෙලාවට CPI නිවුස් එකේ ඉම්පැක්ට් එකට මාකට් එක සෙල් වෙලා ඊට පස්සේ බයි වෙන්න පුළුවන්. එහෙම නැත්නම් බැරි වෙලා හරි මාකට් එකේ බයි වුණොත් බයි වෙලා මෙන්න මේ ට්‍රෙන්ඩ් ලයින් මෙන්න මේ සප්ලයි සෝන් වලට මාකට් එක යන්න පුළුවන්. ඒත් එක්කම අර විදියට වෝ එකේ
ඊස්රයිල් වලින් කිව්ව විදිහට මිරානයට ඇටැක් කරොත් මාකට් එක නවතින්නේ නැහැ කෙලිම බයි තමා. අය බල ඉන්න දෙයක් නැහැ. හොඳට බයි එන්ට්‍රීස් අරගෙන හොඳ ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන්. ඕක තමයි කතන්දරේ. අද CPI නිවුස් එකේදීත් වෙන්න පුළුවන් දේසා ඔන්න කිව්වා යුද්ධේ අලුත් අප්ඩේට් එක. ඉතින් ඕක තමයි කතන්දරේ. ඉතින් තාමත් channel එකත් එක්ක subscribe එකතු වෙලා subscribe කරලා නැත්නම් channel එක subscribe කරලා තියාගන්න, bell notification එක on කරලා තියාගන්න. හැමදාම අලුත් අප්ඩේට් අලුත් වීඩියෝස් වැටෙනවා මේකට. ඉතින් free ඉගෙන ගන්න කැමති ඕනම කෙනෙක්ට channel එක open එන්න ඇවිල්ලා එකතු වෙන ගේමක් ගහ ගන්න ගොඩ යන්න. මට පුළුවන් උපරිම support එක මම ඔයාලා වෙනුවෙන් දෙනවා. මට කරන්න පුළුවන් ඔයාලා වෙනුවෙන් කොච්චරක්ද මම එච්චරක් ඒ හැමදේම කරනවා. free of charge සතයක්වත් අරගෙන නෙමෙයි ඔක්කොම ටික නිකන් දෙන්නේ. මේ දෙන දරුමත් නිකන් දෙන්නේ. ඉතින් වීඩියෝ එක වටිනවා කියලා හිතනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න ඔයාලගේ අයිඩියා එක. ඊනමතර වීඩියෝ එක හොඳ ලයික් එකක් දාන්න. ඊටත් අමතරව ඔයාලගේ යාළුවෝ ඉන්නවා නම් ෂෙයා කරලා ඒගොල්ලන්ට සපෝට් එක දෙන්න. මේ කිව්ව කියලා වැඩන්නේ මම දන්නවා ෂෙයා කරන්නේ නැහැ කියලා. ෂෙයා කරන එක මොනසෙක් හරි ඉඳලා මම කිව්වට පස්සේ මතක් වෙලා හරි ෂෙයා කරුවොත් ඒක නිසායි කිව්වේ. ඔයාලගේ යාළුවෝ ඉන්නවා නම් ෂෙයා කරලා ඒගොල්ලන්ට සපෝට් එකක් දෙන්න. ඊට අමතරව ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා අපේ channel එකේ signal channel එකේ link එක. අනිවාර්යෙන් signal channel එකට සහ learning group එකට join වෙන්න. signal channel එකට සහ learning group එකට join වෙන්න හේතුව ඒකේ ලොකු update ගොඩක් ලොකු knowledge එකක් හම්බ වෙනවා. ඊට අමතරව signal හම්බ වෙනවා. ඉතින් ඒවත් එක්ක ඔයගොල්ලන්ට ගේම් එකක් ගහ ගන්න පුළුවන්. ඕකේ. එහෙනම් මේ වීඩියෝ එක end කරන්න මෙතනින්. මම හිතනවා යම් කිසි දෙයක් ඉගෙන ගන්න නැති කියලා. අපි ඊළඟ වීඩියෝ එකක් ඉක්මනටම හම්බෙමු. එහෙනම් අදත් වැඩියෙන් profit කරන්න ලැබෙන්න ඕනේ. news එකේදී ලොකු profit එකක් ගන්න ලැබෙන්න ඕනේ. කට්ටියටම වැඩි ඩොලර් ප්‍රමාණයක් හම්බ කරන්න ලැබෙන්න කියලා හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. එහෙනම් කට්ටියටම good luck. බුස්සන්න දීපිට ඇල්ල දීපිට ජේසුපිට හැමෝම පරිස්සමෙන් ඉන්න. ඊළඟ වීඩියෝ එකෙන් අපි ඉක්මනටම හම්බෙමු. කට්ටියටම good luck.